ආයුබෝවන් කියලා පිළිගන්නවා SLT YouTube channel එකෙන් ගෙනෙන තවත් එක් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ SPSS භාවිතා කරලා කොහොමද data set එකක තියෙන missing value අයින් කරගන්නේ කොහොමද කියලා දෙන්න යන්න. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. හරි යාළුවනේ මම අද දවසට අවශ්‍ය කරන අපි data set එක හදාගත්තා. මේ data set එක ගැන කියනවා නම් මේකේ variable 6ක් අඩංගු වෙනවා. schedule number එකෙන් paper number එක ගැන කියවෙනවා. ඒ වගේම Q1, Q2, Q3, Q4 and Q5 කියලා වගේ තව variable පහක් තියෙනවා. ඔයාලට දැක ගන්න පුළුවන් මේ data set එක දැක්කොත් මේ schedule number එක පළවෙනි තුනේ missing වෙලා තියෙනවා. ඒ වගේම Q1 ගත්තොත් මෙන්න මෙතන blank එකක්. ඒ වගේම මේ හතරවෙනි කියන schedule එකෙත් එයාගේ blank දෙකක් දක්වන්න ලැබෙනවා. Q1 එකත් Q2 කියන එකත් දෙකම එයාගේ මිස් වෙලා තියෙනවා. ඒ වගේම මේ 13 කියන schedule එකෙත් Q1 මිස් වෙලා තියෙනවා. මේ විදිහට ගත්තොත් මේ data set එක ගත්තොත් ඔයාලට දැක් ගන්න පුළුවන් මේ තනින් තන blank values තියෙනවා ඔයාලට දැක් ගන්න පුළුවන්. මෙවන් අවස්ථාවකදී අපි data set එකක් ගත්තොත් ඒක අපිට කෙලින්ම ඇනලිසිස් කරගැනීමේ පහසුව නැති වෙලා තියෙනවා. මොකද මෙවන් තත්ත්වයක් තියෙද්දී අපිට data set එකක් ඇනලිසිස් කරගැනීමේ හැකියාව නැහැ. අපි යම්කිසි data ටිකක් collect කරගෙන අපි මුලින්ම ඇනලිසිස් කරගැනීමට ප්‍රථම අපි මේ data ටික clean කරගන්න ඕනේ. clean කරලා එයා logically enter වෙලා තියෙනවද කියලා බලන්න ඕනේ. ඒ වගේම අදාළ skip questions හරියට skip වෙලා තියෙනවද කියලා බලන්න ඕනේ. ඒ වගේම duplicate cases තියෙනවද කියලා බලන්න ඕනේ. මේ ආදී ආකාරයෙන් විශාල දේවල් කිරීමෙන් පසුව තමයි අපි data set එක analysis කර ගැනීමට යන්නේ. ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ මෙන්න මේ විදිහට තියෙන මේ missing value. මේ cleaning process එකේදී අපි බලන එක දෙයක් තමයි data set එකක තියෙන missing values. අපි මේ missing value fill කරගන්න පුළුවන් නම් අපි අදාළ schedule ඇදලා නැවත අපේ අදාළ data point එක enter කර ගැනීම සිදු කරගන්නවා. නමුත් මම මේදී ඕගොල්ලන්ට කියන්න යන්නේ කොහොමද මේ missing value තියෙනවා අපි මේ missing value තියෙන සම්පූර්ණ data row එකම ඒ කියන්නේ සම්පූර්ණ cases එකම ගලවලා දාලා අපි අපේ full cases ටික තෝරගන්නේ කොහොමද කියලා දෙන්න යන්න. හරි. මම යනවා මෙන්න මේ data කියන tab එක තුලට ගිහිල්ලා මේ එන විශාල drop down එකේ යට හරියට වෙන්නට තියෙනවා මේ select cases කියන option එක. මම මේ select cases කියන option එක select කරනවා. select කරාට පස්සේ ඔයගලන්ට පොඩි window box එකක් open වෙනවා. මේ window box එකේ දැනට අපි active වෙන data set එකේ variable ටික තමයි මෙන්න මේ box එකේ පෙන්වන්නේ. මෙතන select කියලා box එකක් තුල functions ගණනාවක් තියෙනවා. මම මේ functions ගැන ඔයගලන්ට මීට පෙර වීඩියෝ වලදී කතා කළා. මම අදත් use කරන්නේ මෙතනින් if condition is satisfied කියන මේ function එක. ඒ වගේම මම මෙන්න මේ output කියන මෙන්න මේ box එකේ තව එක function එකක් use කරනවා. මම මේ ගැන ඔයගලන්ට පැහැදිලි කිරීමක් කළේ නැහැ. හරි. මම දැනට මේ if condition is satisfied කියන එකට tick එක දාලා if කියන button එක press කරනවා. press කළා මේ වෙලාවේදී අපි මෙන්න මේ functions group වල තියෙන එක function එකක් use කරනවා. මම මෙතන මේ all කියන එක select කරලා මම එන්න අකුරෙන් press කරගෙන යනවා. මම අද use කරන්නේ මේ miss කියන function එක. ඔයගලන්ට පෙනේ මේ function එක select කරාට පස්සේ මෙතන පොඩි description එකක් දෙනවා මෙන්න මේ box එකේ. ඔයගොල්ලෝ කියවලා බලන්න මේක කොහොමද හරියට වැඩ කරන්නේ කියලා. ඔයගලන්ට මේ keyword පස්සේ තේරුම් ගන්න පුළුවන් කොහොමද මේ function එක නිවැරදිව use කරන්න කියලා. මම මෙන්න මේ function එක තෝරලා උඩට දානවා. මෙන්න මෙතන මේ question mark එකක් පෙන්නනවා. මෙන්න මේ question mark එක වෙනුවට අපි අපේ variable name එක තමයි මෙතනට දාන්න ඕනේ. හරි. මම මෙන්න මේක double click කරනවා. එතකොට ඒක මෙතනට ගිහිල්ලා paste වෙනවා. ඊට පස්සේ comma Q1 කියන variable එක comma Q2 කියන variable එක comma Q3 කියන variable එක comma
Q4 කියන variable එක කමා Q5 කියන variable එක. හරි. මේ විදිහට අපි ෆන්ක්ෂන් එක ලියාගත්තට පස්සේ මම මෙතන මේ n miss කියන ෆන්ක්ෂන් එක ඇතුළට මගේ දැන්ට ඇක්ටිව් ඉන්න data set එකේ සියලුම variable ටික අන්තර්ගත කරලා කමාවකින් වෙන් වෙන විදිහට. මෙතෙන්දි මම කළේ මම ඇක්ටිව් ඉන්න data set එකේ සියලුම variable සලකලා බලලා ඒකේ එකට වඩා අඩු value තියෙනවා නම් ඒ ඔක්කොම field ටික select කරගන්න කියලා. ඒ කියන්නේ මොනවා හරි එකට වඩා අඩු කියන්නේ මෙතන මේ blank value තියෙනවා නම් මේ මොකක් හරි variable එක ඒ අදාළ cases එක එයාට select කරගන්න විදිහ තමයි මම මේ function එක ලියන්නේ. හරි මේකට තව පොඩි කැලලක් අඩුයි කුඩයි 1 කියන එක. දැන් මේ function එක සාර්ථකව complete කරලා තියෙන්නේ n miss වරහන් schedule number q1 q2 q3 q4 q5 වරහන් කුඩයි 1. හරි මම continue press කරනවා. press කළා මෙන්න මේ window එකේ මේ output දැන් අපි මේ if කියන function එකෙන් අපි ලියලා තියෙන්නේ එකට වඩා අඩු value select කරලා දෙන්න. ඒ කියන්නේ අපේ දැන්ට data set එකේ active ඉන්න ඔක්කොම variable වල එකට වඩා අඩු values තියෙනවා නම් ඒගොල්ලෝ ඒ අදාළ cases ටික දැන් select කර ගැනීමක් තමයි කරන්නේ. හරි. නමුත් අපිට මේ output එක ගත්තොත් එයා default tick එක වහලා තියෙන්නේ filter out unselected cases කියලා. ඒ කියන්නේ unselected cases මේ වෙලාවේදී එයා filter කරලා දෙනවා. ඒ කියන්නේ මේ අපි select කරපු cases නෙමෙයි. ඒවා කපලා දාලා තියෙන්නේ. unselected cases ටික තමයි මෙයා select කරලා දෙන්නේ. දැන් මම මෙතෙන්දී use කරන්නේ මේ delete unselected cases කියන එක. මෙන්න මේක tick එක දැම්මට පස්සේ අපිට මේ missing value තියෙන cases අපගේ data set එකෙන් delete කර ගැනීමේ හැකියාව තියෙනවා. එහෙම දාලා ඉවරලා මම මෙතන okay button එක press කරනවා. press කළා මම මගේ data view එකට යනවා. data view එකට ගියාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මගේ data view එකේ අර ඉස්සෙල්ලා තිබුණ missing values දැන් මේ data set එකට අදාළ වෙන්නේ නැහැ. ඒ අදාළ cases සියල්ල මෙයා අර අපේ selection එකට අනුව ගලවලා අයින් කරලා තියෙනවා. දැන් මේ data set එක ගත්තොත් අදාළ variable 6 තුල හැම variable එකකම කුමක් හෝ data එකක් ඒ කියන්නේ කුමක් හෝ value එකක් අන්තර්ගත වෙනවා. හරි යාළුවනේ. මං හිතනවා මං අද ඔයගලන්ට පැහැදිලි කළේ කොහොමද ඒ කියන්නේ missing value එකක් තියෙනවා නම් ඒ missing value එක අයින් කරලා analysis කරගන්න අපේ data set එක කොහොමද සකසා ගන්න කියලා කියන්න දෙන්න. හරි. මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්නත් කියලා ඔයගලන් ඉල්ලනවා. ඒ වගේම ඔයගලන්ට මොනවා හරි මේ අපි කරන වීඩියෝ වල මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහළ comment section එකේ විවෘතව තියෙනවා. comment එකක් දාන්නත් කියලා ඔයගලන්ට මතක් කරනවා. ඒ වගේම අපගේ YouTube channel එක වන SLTH YouTube channel එක subscribe කරන්නත් කියලා ඔයගලන් ඉල්ලනවා. ඉතින් යාළුවනේ තවත් අලුත් වීඩියෝ එකකින් හමුවන බලාපොරොත්තු වෙතුව අදට ඔයගොල්ලෝ ඉවසින් සමු ගන්නවා. සුබ දවසක්.